Hello guys, ඉතින් මේ වීඩියෝ එක කරන්නේ මේ Google Blogger ගැන වීඩියෝ එකක්. ඉතින් Google Blogger කියලා කියන්නේ ඔයාලා දන්නවා ඇති දැන් blog post එහෙම නැත්නම් blog news ලියන site categories ගොඩක් තියෙනවා. ගොඩක් වෙලාවට use කරනවා අපි WordPress. ඒ වගේම use කරනවා Google Blogger. ඒ වගේම mean තියෙනවා. ඉතින් medium use කරන අය ඉන්නවා, WordPress use කරන අය ඉන්නවා සහ blogger. මේ වීඩියෝ එක අරන් ඉන්නේ blogger ගැන. අපි search කරලා බලමු Google Blogger කියලා මේ විදිහට search කරගත්තට පස්සේ එන search result එක තමයි මේක. මේකෙදී ඔයාලට පුළුවන් මෙන්න මේ blogger.com කියන එක click කරන්න. මෙහෙම click කරාට පස්සේ අපිට sign in වෙන්න වෙනවා create your blog sign in. ඊට පස්සේ ඔයාගේ මේ email address එක දෙන්න පුළුවන් ඒක confirm කරගන්න. ඉතින් මම already දැන්ටමත් හදපු blog එකක් තියෙනවා ගොඩ කාලයකට කලින්. ඉතින් මේ තියෙන්නේ blog එකට තමයි මම log වුණේ. මේකේ මම දාලා තියෙන නම Temisoft කියලා. ඉතින් මම blogs මේ use කරලා නැහැ මේ blogger එක මෙහෙම හැදුවට create කරාට continue කරගෙන ගිහිල්ලා නැහැ. ඉතින් මේකේ තියෙනවා post කියලා. මේ post එකේ තමයි මම දැන් මේ ඉන්නේ. new post කියලා තියෙනවා. ඒ වගේම ඔයාලා බලා ගන්න පුළුවන්. මට කියන්න ඕනේ themes ගැන. themes වලට එන්න කලින් අපි මුලින් ඉඳලා එමු post. ඉතින් මම මේ කලින් ලියපු post වගේක් තියෙනවා. බලමු එක එක post ටිකක් තියෙනවා. status කියලා එකක් තියෙනවා. earnings කියලා තියෙනවා. අපිට මේක connect කරන්න පුළුවන් AdSense වලට. හරි account එක මේක link කරලා නැහැ කියලා කියන්නේ. මොකද මම continue කරේ නැහැ. ඊට පස්සේ මේකේ තියෙනවා pages කියලා. pages වලට ආවට පස්සේ no pages create කරලා නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් layouts වලට එන්න layout එක කොහොමද එන්නේ කියලා. කියන්නේ අපේ මුළු blog එකේම මේ layout එක navigation එක header එක ඒ වගේම තව මොනවා හරි තියෙනවනේ widgets ඒ වගේම main blog content කියන විදිය gadget footers areas customize කරගන්න තියෙන තැන තමයි මේක. ඊට පස්සේ themes වලට ආවට පස්සේ දැන් තියෙන theme එක වෙන්න ඕනේ මේ theme එක. හරි. එතකොට දැන් මේ අපි බලමු මේ post එකක් share තියෙනවා මේක view කරන්නේ කොහොමද? හරි මෙතනින් view කරමු. හරි මේ විදිහට තමයි එන්නේ ඔන්න මේ මේ විදිහට තමයි එන්නේ පට්ට charter මේක මේ theme එකක් active කරලා නැහැ වගේ බලමු. මෙතන තියෙනවා themes කීපයක්. අපි නිකන් theme එකක් උඩ click කරලා මේක apply කරලා බලමු. download theme. හරි ඔන්න මේ කාර්යය apply කරලා බලමු. හරි. ඊට පස්සේ බලමු reload කරලා මෙතන theme එක apply වුණා. හරි. ඔන්න මේ theme එක මේ apply වුණා. ඔය විදිහට තමයි එන්නේ. ඉතින් ඒක ඇත්තටම මෙච්චර ලස්සන නෑ theme එක. හරි. මම මේ කියන්න ආවේ මේකේ settings තියෙනවා. මේ settings වල වාට මේ මම මේ customize කරලා පෙන්නන්නේ නැහැ මේ වෙලාවේ. මෙතන ඔයාලට පුළුවන් මේ අවශ්‍ය හැම උදාහරණයකට Google search console එක ඒ වගේ දේවල් කනෙක්ට් කරගන්න පුළුවන්. මෙතනට ඇවිල්ලා මේ settings වල හැමදේම තියෙනවා. ඒ වගේම Google AdSense active කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. එකපාරම active කරන්න බෑ. post ටිකක් ලියලා ඉවරලා එහෙම පිළිවෙලට එන්න ඕනේ. ඉතින් මේකේ මම පෙන්නන්න ආවේ මේ custom theme එකක් අපිට apply කරගන්න උනොත් කොහොමද කරගන්නේ කියලා. මේ ඉන්නේ site එක මම free මේ විදිහට මම free blogger themes template download කියලා ගහුවට පස්සේ blogger template 2024 top free කියලා ආපු website එක තමයි මේක. මේකේ දැන් ඔයාලා මම උදාහරණයකට පෙන්නන්න ආවේ අපි theme එකක් බලමු. මේ theme එක හොඳයිද කියලා. හරි. අපි කියමු මේ theme එක කියලා. අපි මේ theme එක download කරන්න කලින් live preview එකක් බලන්න පුළුවන් අපිට. හරි live preview එකේ එන්නේ මෙන්න මේ විදිහට. හරි. එතකොට දැන් අපිට මේ theme එක ඕන නම් මේ theme එක download කරන්න පුළුවන් මෙන්න මේ කොළ පාට බටන් එකේ. මේක ක්ලික් කරාට පස්සේ ඔන්න download වෙනවා. මෙන්න Lee blog free version 1.0 කියන එක download වුණා. දැන් තියෙන ප්‍රශ්නේ තමයි දැන් අපි free theme එකක් තමයි මේ මම apply කරේ. මාර කැතයි මේක.
දැන් මම අර ඩවුන්ලෝඩ් කරපු තීම් එක ඇප්ලයි කරන්න විදියක් තමයි හොයන්නේ. එතකොට මේ අපි බලමු මේක ඇප්ලයි කරගන්නේ කොහොමද කියලා. මේ තීම්ස් වලට යමු. මේකේ තියෙනවා කස්ටමයිස් කියලා, ඒ වගේම switch, restore, backup, edit in HTML එහෙමත් තියෙනවා. මේකේ තව මේ ෆ්‍රී දීලා තියෙන තීම්ස් කීපයක්ම තියෙනවා. පහළට ගියාට පස්සේ මේ පහළම ඉන්න ඔච්චර තමයි තියෙන්නේ මෙතන. අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක මේ තීම් ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කියලා දෙනවා. හරි මේ විදිහට තමයි ඉන්නේ. මේ අපිට ඕනේ මෙන්න මේ XML version එක වෙන්න ඕනේ. අපි දාලා බලමු. ඊට පස්සේ මගේ download folder එකේ මම new folder එකක් හදාගත්තා. මේකේ මෙන්න මේ lee block free version කියන එක තමයි දාගන්න ඕනේ. ඔන්න restore වෙනවා theme එක මේ වම් පැත්තේ පහළ පේනවා ඇති. හරි theme එක restore කියලා කියනවා. theme preview is currently unavailable. ඒකට ප්‍රශ්නයක් නැහැ. අපි බලමු මේක reload කරලා theme එක apply වෙලාද කියලා. ඔන්න theme එක apply වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ blogger එකේ කියන්නේ Google bloggers හරිද? මේ කතා කරන්නේ Google bloggers ගැන එන්නේ ඇත්තටම ඇත්තට ලස්සන themes නෙමෙයිනේ. ඒ වුණාට ඔයාලට පුළුවන් මේ විදිහට ගිහිල්ලා Google bloggers වලට ගිහිල්ලා ඔයාලට කැමති theme එකක් upload කරගන්න. ඉතින් මමත් දැනගෙන හිටියේ නෑ. ඉතින් ඔන්න මේ අපේ මේ මල්ලි කෙනෙක් අහලා තිබ්බ channel එකේට අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි මම මේ වීඩියෝ එකෙන් අරන් ආවේ මමත් දැනගෙන හිටියේ නෑ. මොකද මම කලින් use කරලා නෑ Google blogger. ඉතින් ඒකයි මම මේ search කරලා හොයලා මේක ඔයාලට පෙන්නුවේ. ඉතින් මම දන්නේ නැති දෙයක් තියෙනවා අනිවාර්යෙන් හොයලා හරි ඔයාලට මේක කියලා දෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලා බැලුවොත් එහෙම ගිහිල්ලා බැලුවොත් එහෙම මේ ඕන තරම් blogger themes තියෙනවා. ඉතින් මේ තවත් ලස්සන theme එකක් මේක. ඉතින් දැන් මේ view එක වෙන්නේ නැහැ කියලා කලබල වෙන්න එපා. මේ view එක එනවා images දාලා blog දාලා post දාලා ලස්සනට හදන්න ඕනේ. හැදුවට පස්සේ තමයි මේක එන්නේ. මෙයාලා දෙන්නේ basic මෙන්න මේ layout එක තමයි දෙන්නේ. ඉතින් අර අපි download කරපු blog එකේ මේ basic layout එක ඇවිත් තියෙනවා. ඉතින් අපිට ඕන විදිහට මේ customize කරගන්න දැන් පුළුවන්. ඉතින් මේකේ මේ page එහෙම site map page එහෙම යාලා theme එකේම ඉතින් දීලා තියෙනවා. ආයෙක link කරලා තියෙන යාලගේ page එකට අපිට මේක customize කරගෙන වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට හදාගන්න පුළුවන්. වාට තියෙන දැන් මේ customize කරගන්න තමයි. ඉතින් මේ වීඩියෝ එකෙන් උන් අරන් ආවේ කොහොමද Google blogger වලට custom theme එකක් මේ වගේ ලස්සන theme එකක් apply කරගන්නේ කොහොමද කියන එක තමයි අරන් ආවේ.